මේක තමයි most dangerous එක 69% percentage එක තියෙනවා අපි ඔයාලා වික්කයන් යන්නේ අමුතුම තැනකට බොයිස් ලගේ ප්‍රියතම තැන පෙරේතම තැනකට Good morning all. Paradise Price අපේ යාළුවෝ අද අපි එකයි යන්නේ Seychelles වල තියෙන Takamaka factory එකක්. ඒක එක්ස්ප්ලෝර් කරන්න තමයි අද අපි ඔයාලා එකයි යන්නේ. ඔයාලා ආසම දෙයක් වෙන්න තියෙන විශේෂයෙන් බොයිස්ලා. මේ වගේ පිටිපස්සෙන් තියෙන ෆැක්ටරි එක. ඇතුලේ තියෙනවා බාර් එකක්, ඒ වගේම ෆුඩ් ට්‍රක් එකක්. ඒ වගේම ආයෙම තියෙන rum tasting එකක් අපිට තියෙන එක තමයි හොඳ මේක ගැන අපි ටෙස්ට් කරලා බලනවා. ඔව්. අපි බලමු ඉස්සරහට කියලා තව මොනවද තියෙන්නේ කියලා. එහෙනම් අපිත් එක්ක දිගටම රැඳී සිටින්න. අනිවාර්යෙන් වීඩියෝ එක subscribe කරන්න, like එකක් දාන්න, share කරන්න, comment එකක් දාන්න. එහෙනම් අපිත් එක්ක යන්න. මොනවද තියෙන Takamaka වර්ග අපි? මොනවද දේවල් තියෙනවා? අපි බලමු. මොනවද තියෙන්නේ කියලා. මම ආසම දේවල් තියෙනවා. එතන තියෙනවා dark rum එක, coconut rum එකක් තියෙනවා, තව rum sing එකක් තියෙනවා, ඊට පස්සේ white rum තියෙනවා, pineapple rum එකක් තියෙනවා. ඒක මොකද්ද? rum blend. වර්ග ගොඩක් තියෙන ඒක තමයි Seychelles වලම උත්පාදනය කරන ලික වර්ගයක්. අපේ මේ ලංකාවේ අරක්කු වගේ ඔයාලා කියන්නේ ගල් අරක්කු කියලා ඒ වගේ Seychelles වල හදන ස්පෙෂල් ඩ්‍රින්ක් එකක් තමයි මේක. ලස්සන හැට් තියෙනවා, hot proof bag තියෙනවා. පොඩ දාලා බලන්න. අද මගේ ලස්සන hair style එකක් තියෙනවා අර පේනවා ඇති. Takamaka store එකටම ගැලපෙන්න මම නාගෙන. තියෙනවා කුඩ තියෙනවානේ. කොහොම මෙයාලගේ නම ගහලා ටී-ෂර්ට් තියෙනවා, ලස්සන හැට් තියෙනවා. මේක මම ගන්න. අද නම් විකිනෙන සීන් එකක් වගේ තියෙන්නේ. ලස්සනයි. හොඳයි නේ ගන්න. ලස්සන ටී-ෂර්ට් තියෙනවා. මේ පට්ට ඩිසයින් එකක් තියෙනවා. printed නේ. printed එක. හරුව මේ ඔයාලා කියන්නේ මෙයාලා අපිව ස්පොන්සර් කරේ. එහෙම නෑ මේ අපි වෙන්නවාට. එහෙම බාන්ඩයක් තියෙනවා. Takamaka sunglass. ඕන වෙනුම. කීයද දන්නවද මේක? SCLC. ගමු වෙන එකක්. එකක් ගමු. ලස්සනයි නේ? හොඳයි හොඳයි. කිනි වර්ගයක් තියෙනවා නේ. මේ මොකද්ද මේ? චූටි බෑග්. ඒ අතර මොනවා හරි තියෙනවා බලන්න. ටවල්. අන්තවල් ජාඩ්. මේ ඔක්කොම ටවල්ස් වගේ තියෙනවා. මේ තියෙන්නේ ඒවා ලොක් කරලා මේ තියෙන ටවල් එක. අපිට බීච් එකට ගිහම වෙලාගෙන ඉන්න. මොනවද බලන්නේ? මේ ස්කිනියක් ගලු ඉතින් ගන්න. ස්කිනියක් සිලෙක්ට් කරන ගමන් අපි බලමු මෙයා ගන්න මොන ස්කිනියද කියලා. ඒක ලස්සනයි. වව්. Became a British colony, all the slaves were freed. So basically, a lot of the land was given away to the slaves as compensation. So nowadays, it's just 1 acre left today, and that's what you're seeing right here. In 1990, there was a fire destroying everything, leaving only the steps and the foundation. So 4 years after, they rebuilt the copy. We're taking care of the place with the Seychelles Heritage Foundation. So you're gonna see the vanilla, but no fruit, no seeds. You need to pollinate them by yourself. We also have a fruit. So this fruit, in Creole we call it bilembi. So it's a bit sour. If you don't have lime, you want to put something with the fish, you put bilembi. If you want a cocktail at the bar, there's a rum and sour, bilembi. Long time ago, people didn't have deodorant, bilembi. මම ගියත් ඉතින් මේ ප්‍රධාන මෙවුන් ඉබ්බෝ. මොන් අදත් අපිට ඉබ්බෝ හම්බුණා. ඕන් එහෙන. I'm just like tickling him. අදලා තියනවා ලොකුයි. So guys, really funny sometimes. They drink water from the nose
and eat from the mouth. They can live 3 months without food or water. In Creole, it's called gros bomb. If you have a fever, you boil it with water, you drink it, fever goes down immediately. Now we have something called lemongrass. So for mosquitoes, mosquito repellent, it's really good. If you make ඕක මේ ඇඟේ boil ගාන්න it පුළුවන් also, මදුරුවන්. put a little bit of sugar or honey. It's like අර a අපේ tea. පැංගිටි තියෙන්නේ පැංගිටි වගේ දෙයක්. So this fruit, if you remove the skin, you put with water, you make a juice. It's good for anti-cancer properties, cleaning the body for everything. It's good for cancer, for everything with the body. පිළිකාවලට හොඳයි. රම් නිෂ්පාදනය කරන නිෂ්පාදනය විදිය විදිය. බලන්න. You're gonna see 2 silos. So the 2 silos, it's about 20,000 liters. And this is where we store our molasses. So basically we have sugarcane, but because in Seychelles we don't have enough sugarcane, we also make the rum from sugarcane, but this is a special edition. So basically, how does it work? The molasses is pumped to the 5,000 liter tank at the back. There are 3 tanks. We're gonna add water and distiller's yeast. So the yeast and the water, within 3 days, we're gonna have a fermented wash. So to continuously make our rum, the first tank at the back, we're gonna start the process. The second tank in the middle phase, and the third tank already for distillation. It's pumped to beer tank. This is where we're gonna apply heat for vapor. It goes to the tree column. We're gonna remove the water and the yeast from the alcohol. And then to finish, the heart of rum, which is about 70 to 90%. Why is Takamaka very different from all the rums? It's our water. මෙතන තියෙනවා උග්ගස්. සීසියල් වලට ඇවිල්ලා උග්ගස් කැල්ලක් කනවා මේ. රහයිද? අපි දැන් යනවා සුගර්කේන් වලින් හදන රම් එක බලන්න. You're gonna see 100 barrels here of ex-bourbon American barrels directly from Kentucky. බැරල් 100ක් තියෙනවා මේ රම් දාලා. Nowadays we make sugarcane rum. මේක ඇතුළට යන්න දෙන්නේ නැහැ. මේක ඇතුළේ තමයි සුගර්කේන් රම් එක හදන්නේ. අපිට ඔළුව දාලා බලන්න තමයි තියෙන්නේ. අපි දැන් යන්නේ මියුසියම් එකට කට්ටිය මාව දාලා ගියා. ඉතින් පොඩ්ඩක් දුවගෙන යනවා. බලමු මියුසියම් එක. ඔයාලට කියවනේ කලින්. මේ පරණ පුත්තින මේගොල්ලෝ මේ පාවිච්චි කරපු පුත්ති ඒවා හදලා බලපියන්ට ඉස්සර කාලේ මෙන්න අපි පිංචි රට තියෙන ශ්‍රී ලංකා. අර බෑන්ඩ් එකක් වුණා. මොකද බෑන්ඩ් එක? මේකේ රම් ටෙස්ටින් එකක් දෙනවා. ඒක රම් ටෙස්ටින් එකට අපි ගෙවන්න ඕන. CR 150ක් ගෙවන්න ඕන. ඒක ගෙවලා මේ ටැග් එක තමයි දෙන්නේ. මේක තිබ්බොත් ඒක තමයි සංකේතවත් කරන්නේ. අපිට දෙන්නේ රම් ටෙස්ටින් එක. අපි බලමු මොකද වෙන්නේ කියලා. එක්ක කරේයයි නැත්තම් එයිදයි. මේ ආය තමයි මම තෝරගත්තේ අද ටෙස්ටින් එකට. බලමු ටෙස්ට් කරලා මොකද. වතුර එකක් දුන්නේ නේ පොඩ කටවද ගන්න කියලා. First one, white rum at 43% of alcohol. Basically, it's our classic, the base for everything coming after. Best in a mojito or daiquiri. Enjoy. ඉස්සලාම රම් එක ටේස්ට් කරන්න යන්නේ. What else? මොකද ඔයාලට හම්බුනේ ඉස්සලා? රම් normal රම් එක. white rum එක. සරයි. Best seller in the house. So, dark spice. At 43%, you take the white rum, papaya, cinnamon, caramel, and you're finished with the dark spice. Best with some Coca-Cola with lime, or ginger ale, even some cold coconut water. Really nice. More aromatic, more vanilla, caramel flavor. ඔගේ මොනවද දාලා තියෙනවා කිව්වේ? ස්පයිසස් මේකට වලින් දාගෙනවා සිනමන්, කැරමල්, වැනිලා ගොඩාක් දේවල් දාලා Spices. තියෙනවා ස්පයිස් මම ගොඩාක්. හිතන්නේ ඔය සැර ඇති සෑහෙන. මේක මේ බේස්ම සේල් වෙන එක. ඕක ඩාර්ක් රම් එක. Dark rum. බලමු බීලා. සර කොහොමද කියන්නේ.
නේ සුවඳන අම්මා නාය කඩාගෙන සුවඳ. කොහොමද කියන්නේ මලකට රාක්ක වෙනවා. ඒකට බෙස්ම සේල් වෙනවා ඒක. ඔව් මේක හොඳට it is 40% නෙමෙයි මේක. 140. මම නම් ආස කලින් එකට 43. ෂම් බ්ලැන්ක් එකට. දැන් වතුර ටිකක් බොනවා දැන්. ඊළඟ එකට කට හදා ගන්නත් වෙන්නේ. First one, banana, ananas, pineapple. So basically, you take pineapple essence, white rum, diluted until 25. So some passion fruit juice, mango juice, or even on the rocks, really nice. So, මේක ladies drink එක pineapple rum එක. ඔව්. ඒක මම ටේස්ට් කරන්න දෙනවා ladies. බලන්න කොහොමද? ඔය තාත්තේ නියමයි. pineapple රායනෝ පයිනපල් වැඩියෙන් දැනෙනවා. ඇදින් දැන් මේක නියමයි මේ අත්‍තරම ගෑනු කට්ටියනවා මේක හරියන්නේ. සරණයි. සරණයි. අත්‍තරම සරණයි. essence, vanilla, diluted with the white rum until 25. So it's a bit similar, just coconut. මේකත් ladies drink එකක් coconut එක. Enjoy. මේ coconut rum එක ඒකත් 125යි තියෙන්නේ. පොල්ලේ උඩ. අන්න දීලා බලන්න මොකද තාත්තේ කියලා. අවුලක් නැන් ෂේක්. දෙකම කලින් එකයි මේකයි දෙකම මොය එක නම් පොල් රහ උතර වෙනවා. අනිකරම පොල් ගෙඩි. පොල් කෑවා වගේ. අනිකරම පොල් රහක් එන්නේ. නහයනුත් එනවා මේ පොල් රහ. Good. Wow. A little bit like a Scottish whiskey. Best in a rum and sour, a smoky daiquiri, really nice. A little bit like whiskey. මොකද ඉගෙන පොඩි ඉස්තර කියලා යාළුවෝ බලන්න ඉන්නවා. යම් rum එකක් කියලා කියන්නේ. ඉගෙන තරුණ ජවය වැඩි වෙන්න. තරුණ ජය වැඩිනවා තව නාගි විද්දන්න දානි වගේ. නෑ නෑ එහෙම නා කියෙන්නේ නෑ. මොකද ඒක ගැන කියන්නේ? මේක නැත්නම් මේ ලංකාවේ අරක්කු සූදක් වෙනවා. නේද? ඔව් ලංකාවේ අරක්කු සූදක් වෙනවා. COVID killer, the overproof, or the sexy 69 at 69% of alcohol. So basically this one is the white rum, more flavors, banana, citrus, vanilla flavors, but also more alcohol. So we put less water in this one. ෆයිනල්. My friend, good luck. මේක තමයි most dangerous එක. 69% එක තියෙනවා. ඔන්න යාළුවෝ සෙට් එකකට දෙන්න ඕන නම් මෙන්න මේකෙන් කරගෙන යන්න. එක ෂොට් එකක් දුන්නා නම් ඒක ෂොට් එකෙන් දාලා විතර වටන්න පුළුවන්. 69. බලමු. වඩ පොඩ පරිසම් ගලා ඉන්නලු පිටිපස්ස එක්කලා කියනවා. සිඩ්ඩයක් ගහනවා වගේ. Water. So thank you very much. මෙන්න මේමයි අද අපේ දවස ගෙවුනේ. අද අපි ආ විශේෂ තැනකට Takamaka factory බලන්න. ඔයගොල්ලෝ අපි හිතන ඔයගොල්ලෝ මේ වීඩියෝ එකෙන් දෙයක් දැනගත්තා දෙයක් හොඳට රසින්න යන කියලා. ආසම කැල්ලා ටේස්ටිං ටේස්ටිං එක පොඩ්ඩක් නිකන් ඇස් දෙකත් නිකන් කැරගෙනවා වගේ. අපි හිතන සෑහෙන දේවල් දැනගත්තා කියලා. මේක ගොඩක් එක්ස්පෝර්ට් කරනවා. රටවල් 38කට එක්ස්පෝර්ට් කරනවා. ඔය ගැන විස්තර කලින් කියලා තියෙනවා ගොඩක් මේ ප්‍රධාන වශයෙන් ගොඩක් කන්ට්‍රි වලට එක්ස්පෝස් කරනවා. මේ බ්‍රෑන්ඩ් එක ගන්නවා ලේඩීස්ලට මොනවද හොඳ බොයිස්ලට මොනවද හොඳ කියලා වල ලොකු අයිඩියා එකක් එන්න ඇති. එහෙනම් අපි ගිහිල්ලා එන්න. තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙන තුරු අපි පැරඩයිස් විත් වයිෆ් සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් එකක් අනිවාර්යෙන් දාන්න. ජය වේවා.